अनंत काली भी Jesu pe dai premania soire soire ad gobberida ad swamin wahanse vijayagrahiwa e jerusalem ta abu davas maga depasa hama kenekma unwahanseta mahimeya dunna davasa obat mamat ad මේ 2024 වෙන විට එදා ස්වාමීන් වහන්සේව නොදැන ඒ ස්ථානයේ හිටපු මිනිසුන්ට වඩා ඉහළට ගෙහිලා අපිට ස්වාමීන් වහන්සේ අවස්ථාවක් දීලා තියෙනවා කවුද ජේසුස් කියලා දැනගන්නට දැනගෙන මහිමය දෙන්නට ඒ මිනිසුන් හොසන්නා කියද්දී උන් දැනගෙන හිටියේ නැහැ උන්වහන්සේ මරණයටපත් වෙනවා කියලා අපි අද දන්නවා උන්වහන්සේ මරණයට ගියා විතරක් නෙමෙයි උන්වහන්සේ දුක් වින්දා කුරුසගත වුණා විතරක් නෙමෙයි උන්වහන්සේ උත්තාන වුණා කියලා ඒ උත්තාන වූ ස්වාමීන් වහන්සේව අදහන ඔබත් මමත් ඔබේ ජීවිතයේ මගේ ජීවිතයේ ස්වාමීන් වහන්සේට ඉඩ දෙන්නට අද අපි සමරන්නේ ඒ ස්වාමීන් වහන්සේගේ විජයග්‍රහී දවස ඒ නිසා Jesu mage rajindanu Jesu mage devindanu etuma mage ekama rajano kiyala api handana kala kiyemu obe nivase indagena obe kamare indagena obe andaduda indagena obe putuwa uda indagena obe inna tane indala swamin wahanse menei karamin prakash karanna api ekka ekama thiyala Jesu Mage Rajidano, Jesu, Mage Devidano. Jesu Mage Rajidano, Jesu Mage Devidano, Ituma Mage Kamarajano. Jesu Mage Rajidano, Jesu Mage Devidano, Ituma Mage Kamarajano. Jesu mage rajidano, Jesu mage devidano, ituma mage kamarajano. Jesu mage rajidano, Jesu mage devidano, ituma mage kamarajano. Unwahanse, obawa mawa paapen galawannata, manushyathwaya gatta pamanak nevey. උන්වහන්සේ මා වෙනුවෙන් දුක් වින්දා මා වෙනුවෙන් කුරුසගත වුණා ඒ නිසා අපි ගායනා කරමු මා පාපෙන් ගලවන්නට මිනිසත් බව ගත්තේ තුමා මගේ ස්වාමීන් ගලවන්නට මිනිසත් බව ගත්තේ තුමා මගේකම ස්වාමියානෝ මා වෙනුවෙන් දුක් වින්දා මා Jesu mage rajidano, Jesu mage rajidano, Jesu mage devidano, ituma mage ekama rajano. Jesu mage rajidano, Jesu mage devidano, ituma mage ekama rajano. Ituma mage ekama rajano. ඒ විශ්වාසය තුල එතුම මගේ එකම රජානෝ කියන විශ්වාසය තුල අපි දිව්‍ය සප්සාද වන්දනාවට සම්බන්ධ වෙමු මේ මොහොතේදී ඔබේ නිවසේ ඉඳලා උන්වහන්සේට නමස්කාරයක් කරන්නට
සූදානම් වෙන්න. ස්වාමීන් වහන්සේ ඔබ මහත්යට ඇවිල්ලා ඉන්න මේ මොහොත ඔබ ඔබේ රූපවාහිනී තිරයේ දිස්වෙන ජේසුස් දිහා බලාගෙන ජේසුස් එක්ක සම්බන්ධ වෙමින් යාඥා කරන්නට උත්සාහ කරන මොහොත එනිසා මේ මොහොත හරිම වාසනාවන්ත මොහොතක් ජේසුයි මමයි එකතු වෙන මොහොත ජේසුයි මමයි යාක්ෂාවට ඇතුළු වෙන මොහොත ඒ වාසනාවන්ත මොහොතේ වටිනාකම දෙගුණ තෙගුණ වෙන්නේ අද දවසින් අවිශුද්ධ සතිය ආරම්භ කරන නිසා අද දවසේ ජනවන්දනාවත් සමග සුදු සතියට ඇතුළු වෙච්ච ඔබ මම මේ සුදු සතිය පුරාවටම ජේසුගේ දුක් විඳීම ජේසුගේ මරණය ජේසුගේ උත්ථානය සිහිපත් කරන්නට යනවා ජේසු මරණයට පත් වුණේ ආදර ප්‍රියතර සහෝදර සහෝදරයනි මරණයට පත් වෙන්නේ නැතුව උත්ථාන වෙන්නට බැරි බව දන්න නිසා මරණයට පත් වෙන්නේ නැතුව මරණය පරාජය කරන්නට බැරි බව උන්වහන්සේ දැනගෙන හිටපු නිසා
එනිසයි ජේසු මරණයට පත් උනේ. ඒ මරණය පරාජය කරන්නට එදා ජේසු ජෙරුසලමට පැමිණෙනවා. ඒ උන්වහන්සේගේ ඒ ප්‍රසිද්ධ ජීවිතයේ කූටෝත්පත්තිය සිදු කිරීම සඳහා උන්වහන්සේ කොටලුවෙක්ගේ පිටේ නැගලා ජෙරුසලමට එනවා. ප්‍රියදර සහෝදර සහෝදරයනි, අපි දන්නවා සාමාන්‍යයෙන් රජ කෙනෙක් බොහෝ දුරට ගමන් කරන්නේ අශ්වයෙක් පිට නැගලා. මේ අශ්වයා පිට නැගලා රජතුමා ගමන් කරන්නේ ගොඩක් වෙලාවට යුද්ධයට අනිත් මිනිස්සුන්ව මරන්න. නමුත් ජේසු උන්වහන්සේගේ මේ ජීවිතයේ අවසානයේ උන්වහන්සේ කොටලුවක පිට නැගලා එන්නේ සටන් කරන්න නෙමේ, වෙන කාවවත් මරන්න නෙමේ. උන්වහන්සේ එන්නේ උන්වහන්සේම මැරෙන්න, ඔබ මා වෙනුවෙන් උන්වහන්සේම මරණයට පත් වෙන්න, උන්වහන්සේගේ කීකරුකම ඔබ මා වෙනුවෙන් ඉදිරිපත් කරන්නට, පෙන්නුම් කරන්නට. අද දවසේ දිව්‍ය පූජාවේ පළමු කීමට ඔබ ඇහුම්කන් දුන්නා නම්, ඔබ මෙනෙහි කළා නම්, ඉසාය දිව්‍ය ප්‍රසාදිතුමා සඳහන් කරන ආකාරයට ඒ දුක් විඳින සේවකයා බවට පත් වෙන්නටයි. උන්වහන්සේ මැරිලා ඔබට මට ඒ ගැලවීම ගෙන්නටයි උන්වහන්සේ ඒ පැමිණියේ. එනිසායි උන්වහන්සේ එන මග දෙපස මිනිස්සු හෝසන්නා කිය කිය ජේසුට කෑ ගැහුවේ. හෝසන්නා කියන වචනේ තේරුම අපි දන්නවා, සේව් අස් ඕ ලෝඩ්, ජේසුනි අපව ගලවාගත මැනව. මිනිස්සු කෑ ගැහුවේ ස්වාමිනී අපව ගලවා ගන්නට කියලා. එයාට දැනුණා ජේසු කරන්න යන ඒ ජීවිත පරිත්‍යාගය. එයාට දැනුණා ජේසු ඒ බොහෝ දෙනා වෙනුවෙන් ජීවිතය පූජා කරමින් ඒ මහා පාපේ රැහෙනින් අපි හැම කෙනෙක්වම ගලව ගන්නවයි කියලා. එනිසායි ප්‍රියදර සහෝදර සහෝදරයනි, ඒ ජනතාව උන්වහන්සේද්දී හෝසන්නා කියමින් ස්වාමිනි අපව ගලව ගන්නට කියලා කෑ ගැහුවේ. ජේසු සූදානම් ඒ ගැලවීම වෙනුවෙන් උන්වහන්සේගේ ජීවිතයම පූජා කරන්නට, උන්වහන්සේගේ මනුෂ්‍ය ස්වභාවය තුළ උන්වහන්සේගේ සිතට එන්නට ඇති මම ඇත්තටම මැරෙන්න ඕනේද, මේ ලෝකේ ගලවන්න මම අවුරුදු තුනක ප්‍රසිද්ධ ජීවිතය තුළ මොනතරම් වෙනසක් කළාද, නමුත් ජේසු සඳහන් කර ආකාරයට තිරිඟු බීජය පොළවට වැටි නොමලොත් ඒ තනි බීජයක් පමණයි කියන දේ ජේසු තේරුම් ගත්තා. එනිසා වැඩි වැඩියෙන් පල දරන්නට, වැඩි වැඩියෙන් සුදෝ සභාවට ජේසු කෙරේ විශ්වාසය ඇති කරන පුද්ගලයන් මේ ක්‍රෑස් කරන්නට ජේසු ඒ මරණයට යනවා. සැබවින්ම සභාව අදටත් පවතින්නේ ජේසු මැරිලා මරණය පරාජය කරලා උත්ථාන වීම නිසායි. ඒ නිසායි සභාව පණ ගැන්නුනේ. ඒ නිසායි ජේසු වටා මහා ජනතාවක් එක්රැස් වෙන්නේ අදටත්. ඒ ගමනයි ජේසු ගමන් කළේ. ඔබේ මගේ ජීවිතේ ඒ ජේසුර ඉඩ දෙන්නට සෑම ඉරිදාවකම වගේ අදත් මේ ගොබ්බිර දිනත් ඔබේ රැසලා ඉන්න මොහොතේ
අපි කල්පනා කරමු අපේ ජීවිතේ ජේසුට අපි කොහොමද මේ සුදෝ සතිය තුල ඉඩ දෙන්නේ මේ සුදෝ සතිය තවත් සුදෝ සතියක් තවත් වසරක සුදෝ සතියක් ඇටියට ගෙවා දමන්නේ නැතුව මහත් අර්ථාන්විතව ජේසුට ඉඩ දෙන සතියක් බවට මම පත් කරගන්නේ කොහොමද ජේසුට ඉඩ දෙන්නට බැරි මගේ ජීවිතේ තියෙන දුර්වලකම කුමක්ද ජේසුට ඉඩ දෙන්නට බැරි මේ සුදෝ සතිය තුල මම ජීවිතයේ පුරවගෙන තියෙන දේ කුමක්ද කියන දේ හඳුනා ගන්නට උත්සාහ කරමු මේ සුදෝ සතියේ ජේසු ඔබට මට ආරාධනා කරන්නේ ඒ ජේසුට ඉඩ දෙන්නට බැරි දෙයින් ඈත් වෙන්නටයි එදා ජුදාස් ජේසුට ඉඩ දෙන්නේ නැතුව රිදී කාසි 30කට වහල් වුණා රිදී කාසි 30 තුල ජේසුගේ වටිනාකම ජුදාස් දැක්කේ නැහැ ජේසු ජේසුට වඩා ජුදාස්ට රිදී කාසි 30 වටින බව දැනුණා ඔබේ මගේ ජීවිතේ ජේසුට ඉඩ දෙන්නට බැරි ඒ රිදී කාසි 30 මොකක්ද ජේසුව පාවා දෙමින් ජේසුගේ වටිනාකම පාවා දෙමින් මගේ ජීවිතේ පිනවන්නට මං උත්සාහ කරන ඒ දුර්වලකම කුමක්ද කියන දේ හඳුනා ගන්නට ජේසු ඔබට මට ආරාධනා කරනවා එනිසා ප්‍රියදර සහෝදර සහෝදරියනි අපි කල්පනා කරලා බලමු මේ සුදෝ සතියේ ජේසු සම්පූර්ණයෙන්ම මගේ ජීවිතයේ අයිතිය ජේසුට දෙන්නට ආරාධනා කරන මේ සතියේ ජේසු ඔබමා වෙනුවෙන් ඒ ගමන් කරපු ඒ දුප්‍රාප්තිය මෙනෙහි කරලා ජේසු ආරාධනා කරන්නේ මගේ ජීවිතයේ කුරුසේ ඇනගැසිය යුතු දෙයක් තිබෙන බව මතක් කරන්නටයි මේ සුදෝ සතියේ මමගේ ජීවිතේ කුරුසේ ඇනගහන දේ කුමක්ද ඒ දේ කුරුසේ ඇනගහලා ලබන ඉරිදා වෙද්දී ඒ පාස්කුව තුල මගේ ජීවිතේ ඒ අලුත් බව ඒ නවතාවය ඒ උත්ථානය අත්දකින්නට මම සෝදානන්ද කියන දේ කල්පනා කරලා බලමු ඒ වෙනුවෙන් සැබවින්ම මගේ ජීවිතේ මම ඈත් කළ යුතු දේ තේරුම් ගන්නට උත්සාහ කරමු ඒ මොකද අදටත් ජේසු වේදනාව විඳිනවා අපිට අනේ එදා ජුදෙව්ව මේ දේ කළානි කියලා පැත්තකට වෙන්න බෑ එහෙම පැත්තකට වෙන්නට බැරි අදටත් මගේ පාපය නිසා අදටත් මගේ දුර්වලකම නිසා අදටත් මගේ නොහික්මුණු ගති පැවතුම් නිසා ජේසු වේදනාවට පත් වෙනවා ජේසුගේ සිත රිදෙනවා එනිසයි ජේසු ඔබට මට ආරාධනා කරන්නේ ඔබ මම ජේසුව රිදවන දේ අරගෙන එන්න ජේසු එක සම්පූර්ණයෙන්ම ගලවලා දෙන්නම් කියලා ජේසු එක සම්පූර්ණයෙන්ම කුරුසේ යන ගහලා මට නිදහස දෙන්නම් කියලා එනිසා ඔබ මම ඔබ මා වෙනුවෙන් මහා පරිත්‍යාගයක් කරපු ඒ කුරුසේ ජීවිතේ පූජා කරමින් ඔබ මාව ගලවන්නට ඒ පරිත්‍යාය කරපු ජේසු මේ ජීවමානව දිව සර්පසාදයේ තුල වැඩ සිටිමින් ඔබට මට අදත් ආරාධනා කරන්නේ ඔබේ මගේ ජීවිතේ මේ සුදෝ සතියේ වෙනස් කරගත යුතු දේ හඳුනාගෙන ඒ රැගෙන එන්නට එනිසයි කුරුසේ දිවි පිදුපු ජේසු ඉදිරියේ අපි මේ මොහොතේ ගායනා කරන්නට යනවා
ලස්සන ගීතිකාවක්. ඒ ගීතිකාවත් එක්ක අපි මෙනෙහි කරමු. උන්වහන්සේ මහා ආදරයකින් මා වෙනුවෙන් ගමන ගමන් කළේ මට ඒ ගැළවීම දෙන්නටයි. ඒක මට විශ්වාසයි. ජේසුගේ ගැළවීම උන්වහන්සේ මා කරා ගෙනාවා. ඒ ගැළවීම අදටත් මගේ ජීවිතය අත්දකින්නට උන්වහන්සේ මට අවස්ථාව දෙනවා. නමුත් මගේ පාපය ඒ ගැළවීමෙන් මාව ඈතර ගෙනියනවා නේද? ඒ නිසා ඒ පාපේ මතක් කරමු. එදා ජුදාස් ජේසු පාවා දීලා එතනින් නැවතුනේ නෑ. අන්තිමට තමන්ගේ ජීවිතය පවා නැති කරගන්න තත්ත්වයකට පත් වුණා. ජේසුව නැති කරගත්ත ජුදාස්ට තමාගේ ජීවිතයත් නැති කරගන්න වුණා. එනිසා මගේ ජීවිතේ ජේසු ආරාධනා කරන්නේ ජේසුව නැති කරගන්න නෙමේ, ජේසුට ඉඩ දෙන්න. ඒ ජේසුට ඉඩ දෙන්න මහත් ආදරයකින් අපි ඉන්න තැන කොතන වුණත් මේ ගීතිකාවට සමවැදෙමින් මේ ගීතිකාවත් එක්ක සම්බන්ධ වෙමින් අපි ජේසුට ගායනා කරමු. අපේ දුර්වලකම ජේසුනේ, තවමත් ඔබවහන්සේගේ සිරුර තුවාල කරනවා, තවමත් ඔබගේ දෑත් දෙබා වේදනාවට පත් කරනවා. ඒ දුර්වලකමත් එක්ක මේ ගීතය ගායනා කරන මාව ඔබවහන්සේ වෙනස් කරන්න, ඔබවහන්සේගේ ආදරය තුළ වඩ වඩාත් ඔබවහන්සේට ලං කරන්න ජේසුනේ කියලා අපි ගායනා කරමු. මට දැනෙනවා. එනිසා මගේ දුර්වල පාපය, තවමත් ඔබවහන්සේගේ දෑත් දෙපා සිදුරු කරනේ පාපය, තවමත් ඔබවහන්සේව වේදනාව කරාගෙන එන පාපය මේ සුදෝ සතිය ඔබවහන්සේගේ පාමුල තියෙනවා. මේ සුදෝ සතියේ තුලින් මම නිදහස් වෙනවා ජේසුනේ. ඔබවහන්සේ වෙනුවෙන් මාව ශක්තිමත් කරන බව විශ්වාසයි. ඒ තුල විශ්වාස කරමින් අපි ජේසුට ගායනා කරමු. Siduruni mani sai deva siduruni mani sai de siduruni mani sai deva siduruni mani sai magalwa Namo Devaya Namo Devaya
වහන්සේගේ ආදරයෙන් මාව පුරවන්න. ඔබ වහන්සේගේ ආදරය තුල ඔබ වහන්සේ මා වෙනුවෙන් මේ කුරුසය ගරාගෙන මහා ධෛර්යමත් ගමනක් ගියා වගේ මාව ධෛර්යමත් කරන්න මගේ පාපයෙන් මිදෙන්නට මාව ධෛර්යමත් කරන්න ශක්තිමත් කරන්න ස්වාමිනී මේ සතිය තුල ඔබ වහන්සේ කරා ලං වෙන්නට ඔබ වහන්සේට මගේ ජීවිතේ ඉඩ දෙන්නට මගේ ජීවිතේ ඔබ වහන්සේට ඉඩ දෙන්නට බැරි ස්වභාවය සම්පූර්ණයෙන් මගේ ජීවිතේ ඈත් කරලා ඒ පාපයට මැරිලා ඒ පාපය කුරුසේ යන ගහලා මේ වසරේ උත්සාහය තුල අලුත් ජීවිතයකට හැරෙන්න ස්වාමිනී මේ වසරේ පාස්කුව තුල ඔබ වහන්සේගේ අලුත් දුවෙක් පුතෙක් වෙන්නට මා මෙහෙවන්න ස්වාමිනී මා මෙහෙවන්න Siddhuruni mani sai Elaya siddhuruni mani sai Siras siddhuruni mani sai Elaya siddhuruni mani sai ශක්තියෙන් ජේසුගේ ආදරය කියන්න ඔබ මා වෙනුවෙන් මේ ජීවිතේ පූජා කරපු ස්වාමීන් වහන්සේට චිරමානව උන්වහන්සේ වැඩ සිටින මේ මොහොතේ උන්වහන්සේට ඔබේ ආදරය ප්‍රකාශ කරමින් මං ආදරේ ජේසු කියලා උපරිම හනේ ජේසුගේ ආදරය කියන්න මනුෂ්‍යෙක් වෙලා මං වෙනුවෙන්ම මහා කටුක දුක් ප්‍රාප්තියකට භාජනය වෙලා මාව ඉවසලා මට තව තවත් අවස්ථාව දීලා අපේ ඔබේ ප්‍රේමණීය දෙවියන් වහන්සේ දිහා බලන්න අපි උන්වහන්සේගේ මහිමාන්විත භාවය මෙනෙහි කරලා දේවත්වය පවාත හැරලා මනුෂ්‍යෙක් වෙලා උන්වහන්සේ අපි වෙනුවෙන්ම ජීවිතය දෙන්න යනවා ඒ ජේසුට මහිමය කියන්නට ඒ ජේසුට එදා ජෙරුසලම් වැසියන් හොසන්නා කිව්වා වගේ අපේ ඉන්න තැන ඉඳලා අපේ නිවසේ ඉඳලා විරාජමාන වෙච්ච ඒ ජේසුව මෙනෙහි කරමින් මේ දිව්‍ය ප්‍රසාද වහන්සේ තුළ
වැඩ වසන්නා වූ දෙවියන් වහන්සේගේ එකම පුත්‍රයාණන්ගේ මාංශය රුධිරය ජීවමානව මේ සනේ වැඩ සිටිනවා කියලා විශ්වාස කරගෙන අපේ උන්වහන්සේට ප්‍රශංසා කරන්නට යනවා. උන්වහන්සේට මහිමය දෙන්නට යනවා. ජේසුනි වහන්සේට ප්‍රශංසා වේවා. ජේසුනි වහන්සේට මහිමය වේවා. ජේසුනි වහන්සේට සූත්‍ර වේවා. සුදාත්මයන්ට මහිමය වේවා. සුපරිසුද්ධ සුදු ත්‍රිත්වයට මහිමය වේවා. ආරම්භයේද අවසානයේද වන අල්ෆා සා ඔමේගා වන වහන්සේට මහිමය වේවා. ජේසුනි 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 හාලෙලුයා. Hallelujah. වහන්සේට මහිමය වේවා. වහන්සේට හොසන්නා. අපි ගායනා කරමු. හොසන්නා හොසන්නා. ස්තුත්‍ර වේවා. මහිමය වේවා. ජය ශ්‍රී වේවා. හොසන්නා. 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 ස්වාමී වහන්සේට හොසන්නා. Hosanna, Hosanna, Hosanna. වහන්සේට මහිමය වේවා. අපි හැමෝම උන්වහන්සේ ඔබ ඉන්න තැන ඉඳලා මේ ජේසු දිහා බලාගෙන මේ ජීවමාන ස්වාමීන් වහන්සේ දිහා බලාගෙන දෙයත් ඔසවලා ගෙදර ඉඳලා උන්වහන්සේ දිහා බලාගෙන මහිමය කියමු. ප්‍රශංසා වේවා කියමු. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. හොසන්නා හොසන්නා. දේවාද දෙවිඳුට වේ හොසන්නා. උන්වහන්සේට මහිමය දෙමු. Hosanna, Hosanna, Devati Devi Dunive, Hosanna, Rajati Raji Dunive, Hosanna, Devi Dunavim Vadim Raju, Asiri Veva, Jeeva Mana Putuni Obat, Pesa Sum Veva, Devi Dunavim Vadim Raju, Siri Veva, Jeeva Mana Putuni Obat, Pesa Sum Veva. ඒ ජීවමාන ජේසු ඔබේ නිවසට වඩිනවා කියලා විශ්වාස කරන්න. උන්වහන්සේ ඔබට මට පොරොන්දුවක් දීලා තියෙනවා. උන්වහන්සේගේ නාමයෙන් එකමුතු වෙන තැන උන්වහන්සේ වැඩ සිටිනවා කියලා. මේ දෙව් මැදුරේ ඉන්න අපිත් නිවසේ ඉන්න ඔබත් එකමුතු වෙන්නේ ඒ ස්වාමීන් වහන්සේගේ නාමයෙන්මයි. ඒ සමිධානන් ඔබව හඳුනන ඔබව තේරුම්ගෙන තියෙන ඔබේ දුක වේදනාව දන්න ඔබ වෙනුවෙන්ම ජීවිතය දුන්න ස්වාමින් වහන්සේ උන්වහන්සේව අපි මෙනෙහි කරමින් අපි කියමු. එදා ලාසරස්ට ප්‍රාණය දුන්නේ උන්වහන්සේ, ඒ වගේ උන්වහන්සේ මට අද ජීවනය දෙනවා. උන්වහන්සේට කාලය ප්‍රශ්නයක් නෙමෙයි. ලාසරස් මැරිලා දවස් හතරක් ගියත් උන්වහන්සේට ඒක ප්‍රශ්නයක් වුණේ නෑ. ලෝක මිම්මනුව කරන්න බැරිද උන්වහන්සේට කරන්න පුළුවන්. මේ සුදු සතියට එකමුතු වෙන අපි, මේ සුදු සතියට ඇතුල් වෙන අපි අද දෙවියන් වහන්සේගේ ජීවමාන භාවය පිළි අරගෙන, දෙවියන් වහන්සේගේ මහිමාන්විත භාවය පිළි අරගෙන, උන්වහන්සේගේ සත්‍යවාදී භාවය පිළි අරගෙන ඔබ වෙනුවෙන් ලේ හෙළපු ඒ හැම බිඳුවක්ම අපතේ යන්නේ නැහැ. ගැලවීම නම් මට ලැබෙනවා, ගැලවීම නම් මගේ පවුලට ලැබෙනවා කියලා විශ්වාස කරගෙන
Eta deva matavan khana nuvaradi kiwak men metumanan kiyana kumana deyak wat karanna kiyala swamini me satya api oba wahanse wenuwen wen karanawa oba wahanse kiyana kumana deyak wat karannata ape duralatwe menai karagena ape paape menai karagena api wenuwenma kurusa gata wetcha wahanse idige swamini api menai karanawa lazarus ta prane du jesus samiduni jeevamana rajun obai jesus samiduni Lazarus ta pranayadun Jesuni samive Jeevamana rajunnobai Jesu saminde සරණයට ජන දහරා ගඟුල ගලන්නා එවන් ගඟුල ජේසුනි ඔබ හට හොසන්නා දේව පුතුන් වඩින්නා හොසන්නා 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 Swamini, eva sannata beri vedanavaka api inne, jeevithe therunganna beri tattweka api inne, mulu ratama paapen gilila inna tattweka, apita nodanuvathwama api paapeta yomu vela swamini, paapaya sadharane karana lokika api jeevath enne, jeesuni. Jesuni, Swamini, Bhyanani, Shudhatmyanani, Sudhutri Dvekama Devyani, Mage Mulu Paramparavama, Oba Vahansage Shudhu Levalata Yatakaranava, Mage Mulu Paramparavama, Abhi Obe Paramparava, Swamin Vahansage Bharakaranna, Swamin Vahansage Galavima, Obe Nivasata Ennata, Eta Sake Vuske Gedarita Jesu Gehilla Kenava, ගැලවීම මේ නිවසට ආවා කියලා අද ඉඩ දෙන්න සමිඳුන්ට තුලින් ඔබගේ නිවසට ගැලවීම එනවා ඒ ගැලවීම තුල ඔබත් මමත් ස්වාමින් වහන්සේගේ ජීවමාන භාවය අත්විඳිනවා අපි විශ්වාස කරගෙන අපි ගායනා කරමු මිහිකත කම්පා කොට ජයකොස රැව් දෙන්න අහස් තලෙන් ආසිරිමල් වැස්ස වසින්නා උන්වහන්සේ ඔබට ප්‍රේම කරනවා. උන්වහන්සේ ඔබට ප්‍රේම කරනවා. උන්වහන්සේ ජීවමානයි. ඒ ජීවන ප්‍රාණ. උන්වහන්සේගේ ඔබ ඒ ප්‍රේමය ඔබ ඔබට කම්පා කර ජය ගොස් රැව් දෙන්නා. අමස්තලෙන් ආසිරිමන් වැස්ස වහින්නා. සිහ සුන්දෙද රන්නා ජේසු රජුනි ඔබ යමිනිස් ඉරුල දරන්නා දේව පුතුන් වඩින්නා හොසන්නා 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 සුද්ධිය බලාගෙන මේ දිවස ප්‍රසාද වහන්සේ තුල වැඩවසන ජීවමාන සමිදානන් ඔබේම දෙවියන් වහන්සේ ඔබ ඉන්න තැනින් නැගිටන්නට පුළුවන් දෙවියන් වහන්සේ ඔබේ ජීවිතයට ආලෝකයක් දෙන්න පුළුවන් ස්වාමින් වහන්සේ ඔබ වටා තියෙන හැම බන්ධනයක්ම කඩන්න පුළුවන් ස්වාමින් වහන්සේ
ඔබේ පවුලට ආලෝකයක් දෙන්න පුළුවන් ස්වාමින් වහන්සේ. පාපය නිසා මැරි සිටියත් ජීවත් වෙන්නට සමිඳුන් තුල ජීවත් වෙන්නට සුදු ලේවල මහ බලය තුල පණ දෙන ස්වාමින් වහන්සේ. ඒ ස්වාමින් වහන්සේ ඔබට ප්‍රේම කරනවා. උන්වහන්සේ ජීවමානයි. උන්වහන්සේ ඔබේ සිතවිලි පවා දන්නවා. උන්වහන්සේ ඔබේ ප්‍රශ්න කරදර දන්නවා. ජේසුනි දෙවියනි, ඔබ වහන්සේට මාගේ තත්ත්වය පේන්නේ නැද්ද කියලා ආන වාරයක් වාරයක් පාසා උන්වහන්සේ ප්‍රේමයෙන් ඔබව මාවතුරුල් කරගන්නවා. එදා ලාසරස් මැරිච්ච වෙලාවේ උන්වහන්සේක ගණන් ගන්නේ නැහැ වගේ හිටියට උන්වහන්සේ එදා හොඳටම ඇඬුවා. සමහර වෙලාවට දෙවියන් වහන්සේට අපිව තේරෙන්නේ නැහැ. උන්වහන්සේට අපිව පෙනෙන්නේ නැහැ කියලා හිතුවට උන්වහන්සේ අපි එක්කමයි ප්‍රේමණීය සොයර සොයරිය. ඒ ස්වාමීන් වහන්සේ මේ සුදු සතිය පුරාම අපිව වෙනස් කරන්නට යනවා. ලාසරුස්ට පණ දුන්නා වගේ ඔබට මට පණ දෙන්නට යනවා. අපේ පාපයෙන් මැරිලා ඉන්න තත්ත්වයෙන් ගොඩ ඉල්ලා අපිට දේව ජීවිතය අලුත් කරන්නට යනවා. ඒ කුරුස්සට ගහපු ඇනීම ගැලවීමට මුල් වුණා වගේ අපේ හැම ප්‍රශ්නයක්ම අපිට යහපතක් ගෙන තත්ත්වයකට ගේනවා ස්වාමිනී. එයයි අපේ විශ්වාසය. අපි ගායනා කරමු ලාසරස්ට ප්‍රාණය දුන් ජේසු සමිඳුනේ, ජීවමාන රජුන් ඔබයි ජේසු සමිඳුනේ. ලාසරස්ට ප්‍රාණය දුන් ජේසුනි සමිඳේ, ජීවමාන රජුන් ඔබයි ජේසු සමිඳේ. ලාසරස්ට ප්‍රාණය දුන් ජේසුනි සමිඳේ, ජීවමාන රජුන් ඔබයි ජේසු සමිඳේ. ලාසරස්ට ප්‍රාණය දුන් ජේසුනි සමිඳේ, ජීවමාන රජුන් ඔබයි ජේසු සමිඳේ. අසරණ යට ජල දහරා ගඟුල ගලන්නා, එවන් ගඟුල ජේසුනි ඔබ හට හෝසන්නා. දේව පුතුන් වඩෙන්නා හෝසන්නා, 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 හෝසන්නා. නිශ්චලවී දැනගන්න උන්වහන්සේ සමිධානන්ම බව. දෙනිත් පියාගෙන මොහොතක් උන්වහන්සේ වෙනෙහි කරන්න, සුදූත්‍රීත්වය වෙනෙහි කරන්න. ලෝකාග්‍ර ස්වාමීන් වහන්සේ ඔබ ආශිර්වාද කරනවා කියන ඒ සිතුවිල්ලට යන්න.
උන්වහන්සේගෙ රශ්මිය ඔබ ඉන්න තැනට පතිත වෙලා ඔබ ඉන්න ස්ථානය සුදු ස්ථානයක් කියලා විශ්වාස කරන්න. ඔබ විශ්වාස කරන දේ ඔබට ලැබෙන්නේ කියලා කියපු ස්වාමීන් වහන්සේගෙන් විශ්වාසයේ දීමනාව ඉල්ලන්න. විශ්වාසයේ දීමනාව ඉල්ලන්න. ජේසුනේ විශ්වාසයේ දීමනාව දෙන්න. වහන්සේට නමස්කාරයේ ජීවිතයක් ගත කරන්නට වන්දනා කරමු. සිරස නම පැසසුම් කරමු. ගීත ගයා ස්තුති කරමු. දූතනක ජීවන ජීසු ඔබ ඉදිරියේ ඉන්නවා. දෙයත් එකතු කරගෙන නමස්කාර පූර්කව ස්වාමීන් වහන්සේ ඉදිරියේ උන්වහන්සේගේ ආශිර්වාදය ලබා ගන්නට සූදානම් වෙන මේ මොහොතේ අපි ආක්ෂා කරමු. අපි වෙනුවෙන් ආක්ෂා කරමු. ඒ වගේම අපේ ආක්ෂාවන් ඉල්ලා තිබෙන විශේෂයෙන් ජීවිතයේ විවිධ කරුණු කාරණා වෙනුවෙන් ඔවුන්ගේ ප්‍රශ්න දිව්‍ය සම්පසාදේ ජේසු ඉදිරියේ ඔප්පු කරන්නටයි කියලා අප වෙනුවෙන් එවලා තිබෙන බොහෝ දෙනා ඉන්නවා.
ගැටලු හැම දෙයක්ම මේ දිව්‍ය සම්ප්‍රසාදයේ ජේසු ඉදිරියේ අපි තබලා තිබෙනවා. ඒ සෑම ගැටලුවකටම ජේසුගේ විසඳුම්, ජේසුගේ පිහිට ආශිර්වාදය තුළ ජේසුගේ ඒ මහා වරප්‍රසාදය අත්දකින්නට අවස්ථාව දෙන්නට කියලා අපි ආශා කරමු. විශේෂයෙන් රටක් හැටියට විවිධාකාරයේ අභියෝගයන් වලට මුහුණ දෙලා මුහුණ දීලා ඉන්න මේ කාලය තුළ අපගේ රට වෙනුවෙන් අපි ආශා කරමු. ජීවිතේ විවිධාකාර අසරණකම් වලට ලක් වෙලා තිබෙන අපේම සදහවත් අය වෙනුවෙන් අපි ආශා කරමු. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන්, උසස් අධ්‍යාපන කටයුතු වෙනුවෙන්, දෙදරා යන පවුල් ජීවිත වෙනුවෙන් අපි ආශා කරමු. පුංචි පුංචි ප්‍රශ්න නිසා, පුංචි පුංචි තේරුම් නොගැනීමේ අඩුපාඩුකම් නිසා විරසක වෙන පවුල් ජීවිත බොහොමයක් තිබෙනවා අද දවසේ. අපි අය වෙනුවෙන් ආශා කරමු. ඒ වගේම අනියම් සම්බන්ධකම් නිසා පවුල් ජීවිත මුහුණ දෙන විවිධාකාරයේ ප්‍රශ්න ගැටලු ජේසු ඉදිරියේ තබමින් ඒ සියලුම අනියම් සම්බන්ධතා නවතා දෙන්නට කියලා අපි ජේසුට කියමු. පවුලේ සහෝදර සහෝදරියන් අතර ඇතිවෙන ආරවුල් ජේසුට බාර කරමින් අපි ආශා කරමු. ආර්ථික ප්‍රශ්න නිසා ජීවිතේ මහ වේදනාකාරී තත්ත්වයන් වල ජීවත් වෙන, ණයබරින් ජීවත් වෙන අපේම සහෝදරයා වෙනුවෙන් අපි ආශා කරමු. ඒ වගේම විවිධාකාර අසනීප තත්ත්වයන් පෙළෙන අයත් එය වෙනුවෙන් ආශා කරන්නට කියලා ඔබට මට ආරාධනා කර තිබෙනවා, ඉල්ලලා තියෙනවා ඔබෙන් මගෙන්. එය වෙනුවෙන් අපි ආශා කරමු. විවිධාකාර රෝගී තත්ත්වයන්, අධික රුධිර පීඩනය, ස්නායු රෝග, දියවැඩියාව, හෘද රෝග, ඒ වගේ විවිධාකාර මානසික රෝග නිසා, ශාරීරික රෝග නිසා වේදනාවට පත් වෙලා තිබෙන ඒ වගේම තමාගේ රෝගයන් වලට සුවය ලබා ගන්නට පොරොන්දු ලේඛනයන් වල සිටින අය වෙනුවෙනුත් අපි ආශා කරමු. ඒ අයට නිසි කාලයේදී කෙසේ හෝ ඒ ශල්‍ය කර්මයන් කරගෙන යන්නට අවශ්‍ය මඟ පෙන්වීම ලැබෙන්නට කියලා. අපේ රටේ තිබෙන මේ ආර්ථික ප්‍රශ්න නිසා ලෙඩ වෙලා තිබෙන වෛද්‍ය සේවය, ලෙඩ වෙලා තියෙන රෝහල් සේවය යථාතත්වයට පත් කර දෙන්නට කියලා අපි ජේසුගෙන් ඉල්ලමු. රෝහල් වලට අවශ්‍ය කරන ඖෂධ වර්ග ලැබිලා නිසි ප්‍රතිකාර කරා අපගේ රෝගීන්ව රැගෙන යන්නට අවශ්‍ය මඟ පෙන්වීම ලැබෙන්නට කියලා අපි ආශා කරමු. ඒ වගේම මාසිකව වෙබ් නාලිකාවේ මේ වැඩ කටයුතු කරගෙන යන්නට මුදලින් යාක්ෂාවෙන් සහයෝගය දෙන හැම කෙනෙක් වෙනුවෙන් අපි ආශා කරමු. තව තවත් අය යාක්ෂාවෙන්ද මුදලින්ද මේ වර්බම් නාලිකාව වෙත ඇදී එන්නට අවස්ථාව සලසන්නට කියලා අපි ආශා කරමු. ඒ වගේම මේ දිව්‍ය සපසාද වන්දනාවන් සහ අනිකුත් විවිධාකාරයේ වැඩසටහන් නිෂ්පාදනය කරන්නට උත්සාහ ගන්න හැම කෙනෙක්වම ආශිර්වාද කරන්නට කියලාත්, ඒ වෙනුවෙන් සහයෝගය දෙන හැම කෙනෙක්වම ශක්තිමත් කරන්නට කියලාත් ජීවමාන ස්වාමින් වහන්සේගෙන් ඉල්ලමින්, ඔබේ මගේ ජීවිතයේ පෞද්ගලික වේදනාවන් හැම දෙයක්ම මතක් කර ගනිමින් ඒ ජේසුගේ ආශිර්වාදය ලබා ගන්නට අපි ඉන්න තැන දන ගහලා ආවුදුම් මේ ගීතිකාව ගායනා කරමු. Thank you.
swargen pupe unta deva vadal sek semne bodhyame anagumeyate yaksha karam avage devi swamine swargen palu pupe vanse apada dun sek veda me ahare shaktien jivati vansege jivane lava Ovansege putrayana navata lowata wadina dinadi Ovansege mahimen sarasi marane nagidimata apata varam laba dunne menava Mehiri apa swamin wena Jesus Christ wahanse udesa apata labewa විශ්වාසය තුල ස්වාමින් වහන්සේ ඔබ එක්ක ජීවත් වෙනවා කියලා මේ සතිය පුරාවටම අපි උන්වහන්සේට ස්තුති කරමු උන්වහන්සේගේ දුක් ප්‍රාප්තිය වෙනුවෙන් එසේ කරමින් අපි විශ්වාස කරමු අපේ ජීවිතයට අපේ නිවසේට අපේ ගෙදරට අපේ දරුවන්ට ගැලවීම ලැබෙනවා කියලා සුදු ලේවල ඒ බලය උන්වහන්සේ හෙළපු හැම ලේ බින්දුවක්ම අපතේ නොගිහින් මාවත් මගේ පෞලත් සූදාහරිනවා කියලා සෑම් පාපේකීම. ඒ විශ්වාසය තුළ අපි ඉදිරියට යමු. අපි ඔබ හැමට ජේසු පිටයි කියනවා. අපි සාන්ත කුරුසේ ලකුණ ඇඳලා දෙවියන් වහන්සේව මෙනෙහි කරමින් ත්‍රි කුරුසියේ මෙනෙහි කරමින් ඉඩ දෙන්නට සූදානම් වෙමු සමිඳුන්ට. සාන්ත කුරුසියට යාලමින් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනේ පිතාගේ පුත්‍රයාගේ ස්වීතු සාන්තුගේ නාමයෙන් ආමෙන් ඔබ සැමටම
ජේසු පිහිටයි. ජේසු පිහිටයි.